ආයිබෝවන් ඔයගොල්ලෝ හැමදිනාටම අද මම සූදානම් වෙන්නේ ඔයගොල්ලන්ට ගෙදරදී පහසුවෙන් ඉක්මනින් මැකරෝනි එකක් හදාගන්නේ කොහොමද කියලා. අපිට මේක උදේ කෑමකට හෝ රාත්‍රී කෑමකට හදිසි වෙලාවකට හදාගන්න පුළුවන්. ඒ සඳහා මම අරන් තියෙනවා තඹු මැකරෝනි ග්‍රෑම් 300ක් පමණ, බටර් මේස් හැඳි දෙකක්, කැරට්, ලීක්ස්, මේ සැමන් විශේෂත්වය තමයි මම මේක ගෙදර හදපු එකක්. එතකොට මම තව අරන් තියෙනවා තලාගත සුදු ලුණු, ගම්මිරිස්, කෑලි මිරිස්, රම්පි කරපිංච, ලුණු. මේ අමුද්‍රව්‍ය යොදාගෙන කොහොමද අපි ඉක්මනින්ම පහසුවෙන්ම මැකරෝනි එකක් හදාගන්නේ කියලා බලමු. අපි මුලින්ම භාජනයක් ලිපේ තියලා අඩු ඉන්ද්‍රයේ ලිපේ තියලා රත් වෙන්න තියලා මේ මම ගත්තු බටර් මේස් හැඳි දෙක මේකට එකතු කරගන්නවා. පොල් තෙල් එකතු කරගන්න ඕනත් පුළුවන් ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට මම බටර් එකතු කරගන්නේ. බටර් එකතු කරගත්තාම ඇත්තටම ගොඩක් රසයි. නමුත් ඕගොල්ලන්ට බටර් නැත්නම් පොල් තෙල් එකතු කරගන්නත් පුළුවන්. පොල් තෙල් ඔයාලා ඔලිව් ඔයිල් වලින් කෑම හදනවා නම් ඔලිව් ඔයිල් හරි ඔයගොල්ලෝ කැමති දෙයක් එකතු කරගන්න පුළුවන් මේක ටෙම්පරාදුව සඳහා. මේ බටර් එක රත් වෙනකොට මම අපේ සලාගත සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඒකට අපි එකතු කරගන්නවා කරපිංච, රාම්පේ. ඇත්තටම මේ සුදු ලුණු, ඉඟුරු සුදු ලුණු, රාම්පේ කරපිංච වගේ දේවල් එකතු කරගත්තාම අපිට රසකාරක අවශ්‍ය වෙන්නේ නැහැ. ස්වභාවික රසකාරක අපේ තියෙන දේවල් වලින්ම අපිට මේක රස ගන්න සුවඳ ගන්න පුළුවන්. ඒක නිසා මම නිතරම කෑම හදද්දී මේ රාම්පේ කරපිංච, ඉඟුරු සුදු ලුණු වගේ දේවල් පාවිච්චි කරනවා. ස්වභාවික රසකාර තියෙද්දී අපි කෘත්‍රිම රසකාරක දාලා කෑම හදන්න හොඳ නෑ, ඕනේ නැහැ. මොකද පොඩි දරුවන්ට වැඩිහිටියන්ට හැමෝටම ගුණදායකයි මේ වගේ ස්වභාවික රසකාරක යොදාගෙන අපි කෑම හදනවා නම්. අපි මේ අපේ මේෙන් දාගත්තු මේ රම්පේ කරපිංච සුදු ලුණු මිශ්‍රණය ටෙම්පරාදු වෙනකොට ඒකට මම මේ තියෙන මම ගෙදර හදාගත්තු සැමන්. මම ඒක වීඩියෝ එකක් ඔයගලන්ට පස්සේ දාන්නම්. මේ මම ගෙදර හදාගත්තු සැමන් මේ පොඩි කුඩා කෑලි වලට පොඩි කරගෙන තියෙන්නේ. ඒක අපි එකතු කරගන්නවා දැන් මේ ටෙම්පරාදු වෙන්න. මොකද මේ අමු සැමන් එක ටිකක් ටෙම්පරාදු වෙන්න ඕනේ. ඒක නිසා එකතු කරගන්නවා මේ විදිහට. මේකට මම කැරට් ටිකක් එකතු කරගන්නවා. කැරට් ටික පොඩ්ඩක් හැම්බෙන්න ඕන නිසා අමුවෙන්ම කන්න බෑ. වැඩි කම්බ ගන්න හොඳත් නැහැ. කැරට් ටිකක් එකතු කරගන්නවා. මේකට ඔයගොල්ලන්ට ඕන නම් කැරට් ඔයගොල්ලන් කැමති එළවලු වර්ගයක් එකතු කරගන්න පුළුවන්. කැරට් ගෝවා, ලුණු කොළ මේ වගේ දේවල්. දැන් මේක පොඩ්ඩක් මේ ටෙම්පරාදු වෙනකොට මම එකතු කරගන්නවා ඒ කෑලි මිරිස් ටික. ඊට ගම්මිරිස් මම ගම්මිරිස් ටිකක් වැඩිපුර දාගන්නවා. මොකද කැරට මේක ටිකක් සැර වුණාම රසයි. නමුත් පොඩි අය ඉන්නවා නම් ඒගොල්ලන්ගේ කැමැත්ත අනුව ඒක දාන්න. ඒගොල්ලන්ගේ සැර ප්‍රමාණය අනුව තමයි ලුණුත් එකතු කරගන්නවා මේ වෙලාවේ. ලුණු ගම්මිරිස් කෑලි මිරිස් ඒගොල්ලන්ගේ රස අනුව සැර අනුව ගන්න. දැන් අපේ මිශ්‍රණය ටෙම්පරාදු වෙලා තියෙන්නේ ගොඩක් කැම්බිලා තියෙන්නේ. දැන් මම එකතු කරගන්නවා ලීක්. ඔයාලට මේ ලීක් ඕන හැඩයකට කපා ගන්න පුළුවන්. මේ හැඩයට කපා ගත්තාම ලස්සනයි කියන්නේ. ඒකයි මම මේ විදිහට කපා ගත්තේ. මේකට ඔයගොල්ලන්ට ලුණු කොළ උනත් එකතු කරගන්න පුළුවන්. තව තියනවා නම් ගෝවා ඒ වගේ දෙයක් උනත් එකතු කරගන්න පුළුවන්. මේ ලීක් ටික යන්තම් ටෙම්පරාදු වෙනකොට යන්තම් මැද වෙනකොට වගේ වෙනකොට අපි මේ ගත්තු මේ තඹගත්තු මැකරෝනි ටික එකතු කරගන්නවා.
දැන් තියෙන්නේ මේ මිශ්‍රණය හොඳට කලවම් කරගන්න අපි මැකරෝනි එකත් එක්ක කලවම් කරගන්න. ඇත්තටම මේ හුඟක් වෙලාවට මේක හදිස්සියකට දැන් අපි මොකක් හරි කෑමක් හදාගන්න පරක් වුණාම වෙලා මදිනවා මේ වගේ දෙයක් ඉක්මනට හදාගන්න පුළුවන්. පහසුයි ලේසියි. මේ වගේම දරුවොත් කැමති වෙයි වැඩිහිටියත් කැමති වෙයි ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා අපිට රස කියන්න කොහොමද කියලා කියන්න. අපි හදාගත්තු මේ මැකරෝනි එක දැන් ඉවරයි ඉදිලා ඉවරයි. දැන් අපි ඒක පිළිගන්නන්න යන්නේ මේ විදිහට බලන්න මේ ඇත්තටම හරි සුවඳයි මේ රම්පේ කරපු ඉච්ච සුවඳ. එතකොට සුදු රෝණ සුවඳ එහෙම එනවා. එතකොට මේ හරි සුවඳයි මේ විදිහට තියෙන්නේ පිළිගන්න. ඕගොල්ලෝ හදලා බලලා කමෙන්ට් එකක් දාන්න අපිට.